ආයුබෝවන් සුබ දවසක් ඔයගොලු සියලු දෙනාටම අදත් අපි ආර්ට් ඔෆ් ඩිවයින් ගැන ගණිත පාඩමක් ගෙන එන්නයි බලාපොරොත්තු වෙන්නේ අපි ගිය වීඩියෝ එකේ පොරොන්දු වුණ පරිදි වර්ගඵලය හෝ පරිමිතිය හෝ පරිමාව සම්බන්ධ පාඩමක් ගේනවා කියලා අපි කල්පනා කරා ඔයගලන්ට පරිමිතිය ඉස්සෙල්ලාම ගේන්න මොකද ඒක හරිම සරලයි ඒ වගේම ගණිත ප්‍රශ්න පත්‍රයේ මේ පරිමිතිය ගණන් දෙවෙනි කොටසේ අනිවාර්යයෙන්ම යෙදෙනවා. ඒකෙන් ලකුණු කීපයක් ඕගලන්ට උපයා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් හින්දා අපි සරලව පටන් අරන් සංකීර්ණ මේ ගණන් වර්ධනය වෙලා ඒ වර්ධනය වීම විසඳීමකට යන්නේ කොහොමද කියලා හදන ආකාරය. නැත්තම් මේ ගණන් විසඳන ආකාරය අපි ඕගලන්ට අද ඉදිරිපත් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි අද පාඩමට ඉක්මනින්ම යමු. අද පාඩම පරිමිතිය. මේ පරිමිතිය ගණන් ගණ ගන්නකොට ඔගොලු තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. මොකක්ද ඒකේ මූලිකම පරිමිතිය කියන දේ අපිට ඇහෙනකොටම අපිට දැනෙන්න ඕන දේ. අනිවාර්යෙන් අපිට පරිමිතිය හොයන්න පුළුවන් වෙන්නේ සංවෘත රූප එක පමණයි. විවෘත රූප එක අපිට පරිමිතිය හොයන්න බෑ. මොකක්ද මේ සංවෘත රූපයක් කියලා කියන්නේ? ඇත්තටම සංවෘත රූපයක් කියන්නේ අපි හිතුව මෙහෙම ඉරක් තියෙනවා. මෙහෙම තියෙනවා, මෙහෙම තියෙනවා. මේ ඉවර වෙන එක මේ පටන් ගත තැනටම ඇවිල්ලා ඉවර වෙලා තියෙනවා. මේක සංවෘත රූපයක්. තව එකක් තියෙනවා මෙන්න මෙහෙම. මේක විවෘතයි. ඒ කියන්නේ එළියෙන් කවුරු හරි ආවොත් මේ රූපෙට ඇතුල් වෙන්න බෑ. මොකද මේක ඇතුලේ මේ ඉර කපාගෙන තමයි යන්න වෙන්නේ. නමුත් විවෘත රූපයක අනිවාර්යෙන් එළියෙන් එන කෙනාට මෙහෙම විවෘත භාවයක් තියෙනවා ඇතුළට යන්න. මේක තමයි සරලම ඔයගලන්ට තේරුම් ගන්න තියෙන ක්‍රමේ සංවෘත සහ විවෘත තේරෙන්නේ නැත්තම් ඇත්තටම මේ විවෘත රූපවලට පරිමිතියක් ගැන අපිට කතා කරන්න අමාරුයි. අපි සංවෘත රූපවල පරිමිතියක් ගැන තමයි කතා කරන්නේ. අපි මේ සංවෘත රූප සහ විවෘත රූපවල දැන් වෙනස අපි දන්නවා. අපි මේ කතා කරන හැම පරිමිතියක්ම සංවෘත රූපවල නිසා මේක හදන හැටි අපි ක්‍රමානුකූලව බලමු. මේකෙදි සමචතුරස්‍ර ඕගලන්ට ලැබෙනවා, ඍජුකෝණාශ්‍ර ලැබෙනවා, ත්‍රිකෝණ ලැබෙනවා, ත්‍රපීසියම් ලැබෙන්න පුළුවන්, වෘත ලැබෙන්න පුළුවන්, අඩ වෘතයක් ලැබෙන්න පුළුවන්, නැත්නම් වෘතෙන් කාල, නැත්නම් දෙන ලද කේන්ද්‍රික ඛණ්ඩයක වෙන්න පුළුවන්. මේ ආකාර විවිධාකාර විදිහට පරිමිතිය කියන එක වෙනස් ආකාරයෙන් ඕගලන්ගෙන් අහන්න පුළුවන්. හැබැයි මොන ආකාරයෙන් ඇහුවත් පරිමිතිය කියන එකේ මූලිකම තේරුම මොකද්ද? මේ රූපය වටේ තියෙන මේ අපි ඉරි හතරක් ඇත්තට මේක සමචතුරස්‍රයක් කියන්න බෑ මේක. මේක චතුරස්‍රයක්. චතුරස්‍රයේ මේ පාද හතරේ දිගේ එකතුව තමයි පරිමිතිය කියලා කියන්නේ. පාද හතරේ දිගේ එකතුව තමයි පරිමිතිය කියලා කියන්නේ. මේ රූපයට අදාළ. නැත්තම් සංවෘත රූපයක වටේ තියෙන පාදවල එකතුව තමයි පාදවල දිගේ එකතුව තමයි පරිමිතිය කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න සංවෘත රූපයක වටේ තියෙන සංවෘත රූපයක් හැදිලා තියෙන පාදවල දිගෙහි එකතුව තමා පරිමිතිය කියලා කියන්නේ. එතකොට මේ පරිමිතියත් එක්කලා අනිවාර්යයෙන්ම දිග සම්බන්ධයක් තියෙනවා. අපි මේ පාදවල දිග දන්නේ නැත්නම් අපිට මේ රූපේ පරිමිතිය හොයන්න බෑ. ඒක පළවෙනියටම ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. ගානේ අනිවාර්යයෙන්ම දත්ත හරි නැත්නම් මේ පාදවල දිග හොයාගන්න. එහෙම නැත්නම් මේ අදාර ධාරයේ දිග හොයාගන්න ඕගලන්ට මොකක් හරි ක්‍රමයක් ලබා දෙනවා. ඒක සමහර විට සුළු කරලා පයිතගරස් ප්‍රමේය වගේ දාලා ගන්නත් පුළුවන්. එහෙම නැතුව ඕගොල්ලන්ට කෙලින්ම දත්තයක් විදිහට දෙන්නත් පුළුවන්. මේ කුමන ආකාරයට දුන්නත් ඕගොල්ලෝ අනිවාර්යෙන් සමාන ඒකක භාවිතා කරලා තමයි එකතු කරන්න ඕනේ. සමහර විට මෙන්න මේ වගේ තැන්වල ළමයි වරද්ද ගන්නවා. අපි මේ පොඩ්ඩක් අද විස්තර කරන්නයි මේ පොඩ්ඩක් පරිමිතිය කියන එක දැක් බැලූ බැලමට ලේසි විදිහට පෙවුනට නමුත් ඕගොල්ලෝ පොඩි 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 වැරදි වලින් මේක ගණන් වල ලකුණු අහිමි වෙලා යනවා. මං අර කියපු කතාව නැවත පොඩ්ඩක් කියන්නම්. රූපයක එක පාදයක් දෙන්න පුළුවන්. අපි හිතුවෝ මේ චතුරස්‍රම කියලා. එක පාදයක් දෙන්න පුළුවන් මීටර වලින්. ඊළඟ පාදේ සෙන්ටිමීටර වලින් දෙන්න පුළුවන්. එතකොට අපි හිතුවෝ මේ පාදේ මීටර 1යි. මේ පාදේ සෙන්ටිමීටර 80යි. තව මේවයි අගයන් තියෙනවා. අපි හිතමු කෙනෙක් මේක එකතු කරොත් 1යි මීටර ධන 80යි සෙන්ටිමීටර ධන මොකක් හරි තව අගයන් දෙකක් කියලා මෙහෙම එකතු කරන්න බෑ. එකතු කරනවා නම් එක්ක මේක 100යි සෙන්ටිමීටර කරලා මේක 80යි සෙන්ටිමීටර තියලා මේවත් සෙන්ටිමීටර වලට පෙරලලා තමයි එකතු කරන්නේ. එහෙම නැත්තම් මේ සේරම මීටර වලට පෙරලලා තමයි කරන්නේ. මෙන්න මේ වරද හැමතැනම
සමහර අවස්ථාවල ළමයි පොඩි දෙයක් නමුත් ඒක වරද්ද ගන්නවා. සමහරට ඕගොල්ලෝ මේ පරිමිතිය කියන එකේ ගණිතම සංකල්පය දන්නවා. නමුත් ඕගොල්ලන්ට අමතක වෙන්නේ එකම ඒකකයකින් එකතු කරන්න ඕනේ කියන එක. ඒකත් ගණිත සංකල්පයක් තමයි. නමුත් ඒ ගණිත සංකල්පය දන්නේ නැති එකෙන් ඕගොල්ලෝ වරද්ද ගන්නේ පරිමිතිය දන්නේ නැහැ කියන එක. ඒ වහින්ද මේක සමහර පරිමිතිය විතරක් නෙමෙයි වර්ගඵලයටත් බලපාන. පරිමාවටත් බලපාන. ඒකින්ද මේ වගේ පොඩි පොඩි පොයින්ට්ස් අනිවාර්යෙන්ම අමතක නොකර හරියට කරන්න ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. මේ ටික ඕගොල්ලෝ අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න පරිමිතිය පාඩම පටන් ගන්න කලින්. අපි දැන් එකින් එක සරල තැන ඉඳන් බලමු කොහොමද පරිමිතිය හදන්නේ කියලා. මේ බලන්න මේ මොකද? සම චතුරස්‍රයක්. මම මේ සම චතුරස්‍රය ගැන යමක් ඕගොල්ලන්ට කියලා දෙන්න කැමතියි. සම චතුරස්‍රය කියන්නේ ජ්‍යාමිති රූපවල විශේෂම තැනක් ගන්න දෙයක්. ඇත්තටම ගත්තොත් එන්න සම චතුරස්‍රය කියන වචනේ කැඩුව සම කියන්නේ සමානයි කියන්නේ. චතුරස්‍රය කියන්නේ පාද හතරක් තියනවා කියලා කියන්නේ. ඒතර සම චතුරස්‍රය කියන්නේ පාද හතරම දිගින් සමාන වෙන චතුරස්‍රය සම චතුරස්‍රය. නමේ තේරුම ඔයගොල්ලෝ හරියට මතක තියා ගන්න ඕන අර්ථයත් එක්ක සම චතුරස්‍රය පාද හතරම සමානයි කියන එක අමුතුවෙන් ගණිතයේ කටපාඩම් කරන්න උවමනාවක් නැහැ. ඒකෙහිඳ සම චතුරස්‍රය කොහොමද නම හැදිලා තියෙන්නේ කියලා ඔයගොල්ලෝ මතක තියා ගන්න. එහෙම වුණොත් ඔයගලන්ට පුළුවන් වෙයි මේක කිසිම ගැටලුවක් නැතුව සම චතුරස්‍රය දැක ගමන්ම ඔයගලන්ට මතක් වෙනවා පාද හතරම දිගින් සමානයි කියලා. ඒ වගේම ජ්‍යාමිතී ගණන් වල බොහෝ විට ගණන් වල සම චතුරස්‍රයක් දුන්නම මෙන්න මේ පාද හතර දිගින් සමානයි කියලා මෙහෙම හරහට කපන ඉරකින් පෙන්නවා. මේක සංකේතයක්. ඒ කියන්නේ මේ පාදයේ දිග මේ පාදයටත් මේකටත් මේකටත් සමානයි. සමහර අවස්ථාවල මෙහෙම ඉරි දෙකක් ගහලා තියෙනවා. ඉරි දෙකක් ගහලා තියෙනවා කියන්නේ මේ ඉරි දෙකක් කපලා තියෙන ඒවා ඔක්කොම සමානයි කියලා. එතකොට තනි ඉරකින් කපලා තියෙන එකයි ඉරි දෙකකින් කපලා තියෙන එකයි දෙකක්. ඒක අපි ඊළඟ කොටසේ ඒ කියන්නේ ඍජුකෝණාශ්‍රිතී තවත් පැහැදිලි කරන්න පුළුවන් වෙනවා. නමුත් මේ පොඩි පොඩි පොයින්ට්ස් ඔයගොල්ලෝ දැනගන්න. සමහරවිට ඔයගොල්ලෝ ගණිතය දන්නේ නැහැ කියන්නේ මේ පොඩි පොයින්ට්ස් දන්නේ නැති එක. ඇත්තටම එහෙම වෙන්න එපා. මෙන්න මේ පොයින්ට් එක මතක තියාගන්න. මෙන්න මේ වගේ දූපයක් දුන්නොත් දැකගම ඔයගලන්ට කියන්න පුළුවන් වෙනෝනේ මේ පාද හතරම දිගින් සමානයි. මොකද්ද අගය? මේ අගය දීලා නැත්තම් ඔයගලන්ට කියන්න පුළුවන් වෙන්නේ පාද හතරම දිගින් සමානයි. ඒ වගේම මේ චතුරස්‍රයේ සම චතුරස්‍රයක් කියලා විතරයි. හැබැයි මෙන්න මේ සෙන්ටිමීටර් 10 කියන එක දුන්නොත් කියන්න පුළුවන් සම චතුරස්‍රයේ එක් පාදයක දිග නැත්නම් පාද හතරෙම දිග සෙන්ටිමීටර් 10 කියලා ඔයගලන්ට කියන්න පුළුවන්. මෙන්න මේක ඉතාමත්ම වැදගත් දෙයක් මේ වගේ ජ්‍යාමිතී ගණන් විසඳද්දී. කොහොමද මේක වහන්? හරිම ලේසි. මේක අපි නම් කරොත් අපිට තේරුම් ගැනීම උදෙසා අපි A B C D කියලා නම් කරනවා. ජ්‍යාමිතී රූපවල මේ නම් කරනකොට අපි කැපිටල් අකුරෙන් තමා මාක් කරන්නේ. සිම්පල් අකුරු වලින් භාවිතා කරන්නේ නැහැ. මේක රීතියක්. නීතියක් නෙමෙයි රීතියක්. කෙනෙක්ට ඒක විරුද්ධව කරන්න පුළුවන්. නමුත් පොදුවේ හැමෝම කරන පොදු අනුගමනය කරන ක්‍රියාපිළිවෙතක් තමා කැපිටල් අකුරු භාවිතා කිරීම. ඒ වගේම බොහෝ තැන්වල මේක කියනවා මේක ඔල්ලෝසු කටුවේ කටු යන පැත්තට මාක් කරන්න ඕනේ කියලා. ඇත්තටම මම මේ මාක් කරලා තියෙන එක එතකොට වැරදි. ඒක එනෝනේ A B C D කියලා නැත්තම් A B C D කියලා. ඒ කියන්නේ ඇල්ෆබට් එකේ එන පිළිවෙල මාක් කරන ඔල්ලෝසු කටුවේ කටු යන පැත්තට. මේවා ජ්‍යාමිතීය රීති. නමුත් මේවා සියරසියා මොකලෙන් ගන්න වරද්දන්න බලපාන්නේ. නමුත් ඒව අනුගමනය කරොත් හැමෝටම තේරෙන පොදු එක වේදිකාවක මේ හැමදේම තියෙන නිසා හැමෝටම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්. ගණිතය කියන්නේ විශ්ව භාෂාවක් නිසා අන්නේ විශ්ව භාෂාව හරි හැටි යාමනය කළ නියාමනය කළා තියෙනවා. අන්න ඒකයි මේ පොඩි පොඩි රීතීන් එකම ඕගලන්ට මම කියලා දෙන්නේ. සමහර මේවා පොඩි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන් සමහර තැන් අනුව. නමුත් ඒවා ඒ අනුකූලව ඕගොල්ලෝ හදලා මේවන් ගලපගෙන හදා ගන්න ඕනේ. එතකොට මේකේ අපි කොහොමද ලියන්නේ? අපි ලියන්නේ A B C D A B C D සම චතුරස්‍රය. A B C D සම චතුරස්‍රය. පරිමිතිය තමයි අපි හොයන්නේ. මේ සමානයිගෙන පරිමිතිය. මොකක්ද A B C D සම චතුරස්‍රය? A B පාදයේ දිග ධන B C පාදයේ දිග ධන C D පාදයේ දිග ධන AD පාදයේ දිග. මෙතනත් මම තව පොඩි එක ප්‍රීතියක් කියලා දෙන්නම්.
ඕගොල්ලෝ බලන්න AB ලිව්වේ BC ලිව්වේ CD ලිව්වේ කෙනෙක් අහන්න පුළුවන් BA ලියන්න බැරිද CB ලියන්න බැරිද DC ලියන්න බැරිද කියලා පුළුවන් කිසිම වරදක් නැහැ කිසිම වරදක් නැහැ නමුත් අපි පොදුවේ අනුගමනය කරන රීතියක් තියෙනවා ඒ තමයි පාද නම් කරද්දී හරි කෝණ නම් කරද්දී මේක නැහැ බොහෝ අවස්ථාවල මොකද කෝණවල මේ වඩා පාදවල මේක අනිවාර්යෙන් බලපානවා කෝණ නම් කරද්දී භාවිත කරන්න පුළුවන් නමුත් කෝණ නම් මම ඒක කෙලින්ම කිව්වේ නැත්තේ මම කෝණ නම් කරන්න ගිහින් අමුත අවශ්‍ය කෝණේ නැතුව වෙන එකක් නම් කරන්න පුළුවන් ඕගොල්ලෝ ඇල්ෆබෙට් එක කරන්න ගිහින් එහෙම නෙමෙයි එතකොට පාදවල කරද්දී අනිවාර්යෙන් පොඩ්ඩක් මේව අනුගමනය කරන්න උත්සාහ කරන්න මොකද සමහරට මේ අනුගමනය කරන එකෙන් ඔයගලන්ට සාමාන්‍ය පෙළ විභාගයේදී ලොකු උදව්වක් නොවෙන්න පුළුවන් උදව්වක් වෙන්නේ නැති නෑ මේ වගේ ගණන් අනිවාර්යෙන්ම උදව්වක් වෙනවා මේ රීතින් අනුගමනය කරන එක මම අත්දැකීමෙන් කියන්නේ නමුත් මොකද සාධනය කරන ගණන් වලදී මේ AB මාරු කිරීම ලොකු ප්‍රශ්නයක් වෙනවා AB මාරු කරන එක ලොකු ප්‍රශ්නයක් වෙනවා නමුත් මේ වගේ දේවල් පොඩි පොඩි රීතින් අනුගමනය කරොත් ඔයගලන්ට ගැටලුවක් නැතුව පහසුවෙන් ගණන් හදන්න පුළුවන් වෙනවා ඇත්තටම A අකුර ඇල්ෆබෙට් එක ඉස්සලා වෙනවා B අකුරට කලින් එතකොට AB ලියන්නේ BA ලියන්නේ නැත්තේ නෑ ලියන්න බැරි නෑ නම් අපි ඒක ලියන්නේ B BC ලියනවා CB වෙනවනේ මෙන්න මෙතන බලන්න මේක හරිම ලියුම් හරිනම් ලියන්නේ DA කියලා මොකද මේ රටාවනේ AB BC CD නමුත් මම ඊට පස්සේ දීවේ AD කියලා ඇයි A අකුර ඇල්ෆබෙට් එකේ ඉස්සලාම ඇවිල්ලා D අකුර ඊට පස්සේ එන නිසා තමයි ඒක ලියුවේ මේ පොඩි ටිප් එකක් මතක තියාගන්න මේ වගේ පොඩි ටිප්ස් වලින් පුළුවන් අගලෙන් ගන්න අමාරු කරවන්න සමහරට මේවට පුළුවන් වෙනවා මම අර කිව්වා වගේ සාධනීය ගණන් වලින් සහ ඔය ජ්‍යාමිතිය ඔප්පු කිරීම වලින් සමහරට මේව උදව් වෙන්නේ නැහැ කියන්නේ මේකෙන් ඔයගලන්ට හිතන්නේ නැති වෙලාවක් යනවා ගාන විසඳන්න ඒකයි මම කියන්නේ එතකොට මේකෙන් කියන්නේ AB ගේ දිග BC ගේ දිග CD ගේ දිගට සහ AD ගේ දිග තුනම එකතු කරන්න කියලා ඇත්තටම මේ ගන්න ලොකු අමාරුවක් නෑ නමුත් ඒකත් එක්ක තවත් පසුබිම් කරුණු කිහිපයක් කියලා දෙන්නත් එකයි මම මේක ටිකක් වෙලාව ගත්තේ මේ වගේ හතරම ලියාගත්තම අපි දන්නා මේක හරිම සරලයි 10යි 20යි 30යි 40යි 40 සෙන්ටිමීටර් කියලා මතක තියාගන්න අමතක කරන්න එපා අවසාන පිළිතුර ලියලා සෙන්ටිමීටර් කියලා ඒ කියන්නේ ඒකකේ අනිවාර්යෙන් සඳහන් කරන්න ඕනේ ඒ වගේම අවසාන පිළිතුර ඉරි දෙකක් ගන්නවා නම් ඒක හරිම හොඳ දෙයක් ඔගල පුරුදු වෙන්න ඕනේ එතකොට ඔයගලන්ට විභාගයේදී ලකුණු ලැබීමේ ප්‍රවණතාවයක් ලැබෙනවා මොකද බලන කෙනාට හරිම පහසුයි මේ වගේ උත්තරයක් ගහලා තිබ්බම එතකොට එයා බලන්නේ හිතේ යම් කිසි පීඩනයකින් නෙමෙයි එතකොට ඔයගලන් පේපර් එක එහෙම පීඩනයකින් නෙමෙයි බලනකොට ඔයගලන්ටමයි ඒකේ වාසිය ඔයගලන්ට මම හිතන්නේ ඒක තේරෙනවා ඇති මේක ලොකු අමාරුවක් නෑ අපි ඊළඟට ඍජුකෝණාශ්‍රයක් එක්ක බලමු කොහොමද මේක එන්නේ කියලා ඍජුකෝණාශ්‍රය කොහොමද වෙන්නේ පරිමිතිය කියලා තමයි අපි ඔයගලන්ට දැන් කියලා දෙන්නේ අර මං ඉස්සෙල්ලා ඔයගලන්ට කියලා දුන්නා අර දිග සමානයි කියද්දී එක ඉරක් තියෙන එකයි ඉරි දෙකක් තියෙන එකේ වෙනස මෙන්න මේකෙන් මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගලන්ට ඒක තේරුම් ගන්න පුළුවන් මෙතන තනි ඉර තියෙන ඒවා සමානයි ඒ කියන්නේ මෙන්න මේ පාද දෙක සමානයි මේ පාද දෙක සමානයි ඒ කියන්නේ මේක මේකට අසමානයි කියන එක තමයි ඒක තේරුම් දැන් මේ ගණිතයේ කියන විශ්ව භාෂාව කතන්දරයක් වගේ තේරුම් ගන්න පුළුවන් නම් ඔයගලන්ට මේ ගණන් අමාරු නෑ. ඇත්තටම මොකද්ද මේ කතන්දරේ? මේක කියන්නේ චතුරාශ්‍රයක් තියෙනවා. චතුරාශ්‍රයක සම්මුඛ පාද දෙක සමානයි. මේ සම්මුඛ පාද දෙක සමානයි. දිගි. එතකොට මේකේ මේ ගාණේ පරිමිතිය හොයන්නේ කොහොමද? ඔය ගාණේ පරිමිතිය හොයන්න බෑ. ඇයි? මේ ගාණේ පරිමිතිය හොයන්නේ බ්‍රද්දත්ත දීලා නෑ. මෙහෙම දත්තයක් දුන්නොත් මේක 10යි සෙන්ටිමීටර් කියලා සහ මේක 25 සෙන්ටිමීටර් කියලා මේ ගාන විසඳන්න පුළුවන්. කොහොමද විසඳන්නේ? අනිවාර්යෙන් අපි ලියනවා AB CD ඍජුකෝණාශ්‍රේ පරිමිතිය කියලා ලිව්වල් ගැටලුවක් නැහැ. කොහොමද එන්නේ? AB ධන BC ධන CD ධන AD. එතකොට මම ඔයගලන්ට මේක ඔප්පු කිරීමක් එක්ක පොඩ්ඩක් කියන්නම්. මේ මෙහෙම හදන්න නම් ඕනේ නෑ. පේපර් එකේ නිකම් ඔයගොල්ලෝ මේ 10 25 ආදේශ කරලා එකතු කරා නම් ගාන ඉවරයි. නමුත් මම ඔයගලන්ට අර පොඩ්ඩක් අර වැඩිපුර යමක් තේරුම් කරවන්න ඕන නිසා මම මෙහෙම කියන්නම්. AD සමාන වෙන්නේ මොකේටද? BC ට. AD දිග BC ට සමානයි.
AB සමාන වෙන්නේ මුකේටද CDට මම අර ඉස්සෙල්ලා ගානේ ඔයගලන්ට කිව්වා මේ අං ඉලක්කම් සමා වෙන මේ අකුරු ලියද්දී ඇල්ෆබට් ඕඩර් එක අනුගමනය කරන්න කියලා හැබැයි ඒක අනුගමනය නොකරොත් පොඩ්ඩක් අමාරු වැටෙනවා කියලා මම ඉවල කිව්වා ඒ තැනක් මම ඔයගලන්ට කියන්නයි හදන්නේ ඒක කරලා පෙන්නන්නත් එක්ක තමයි මම මේක ගත්තේ අපි හිතමු AB නිකම්ම තියෙනවා AB BC කියන්නේ මොකද්ද AD කියලා අපි ලියනවා හරිද නමුත් කෙනෙක් CD වෙනුවට ලියනවා CD වෙනුවට අපිට ලියන්න පුළුවන් AB කියලා AB කියලා නමුත් කෙනෙක් ලියනවා BA කියලා මේක සාමාන්‍ය විදිහට AD කියලා ලියනවා හැබැයි මේ මේක BA ලිව්වොත් වැරදිද වැරදි නෑ කිසිම ගණිතේ වරදක් නෑ වරද එන්නේ මෙතනදී AD එකතු වෙනවා දැන් එතකොට 2යි AD කියලා අපිට ලියන්න පුළුවන් බැලූ බැලමට AB BAට සමානයි කියලා යම් කිසි අවබෝධයක් තියෙන කෙනෙක්ට පෙනුන මිසක්ක නැත්නම් බැලූ බැලම සමහරට ඕගොල්ලෝ විභාග වෙලා මේක හදාන්නේ පොඩි හදිසියක් එක්ක පොඩි කලබලයක් එක්ක සමහරට ඒ කලබලයේදී මේ දෙක සමානයි කියලා පෙනෙන්නේ නැති වෙන්න පුළුවන් අන්න ඒ වගේ වුණොත් ඕගොල්ලෝ ලියන්නේ මොකද්ද AB දන BA කියලා ලියයි අනිවාර්යෙන්ම ඇත්තටම මේ දෙක සමානයි ඇත්තටම මේ දෙක සමානයි කෙනෙක්ට ඕන නම් මේක කෙලින්ම මෙහෙම 2යි AB කියලා දාලා මෙන්න මේක මකලා දාන්න පුළුවන් කිසිම වරදක් නැහැ ඒක තමයි වෙන්න ඕන දේ නමුත් මං කියන්නේ විභාග වෙලා පොඩි හදිසියක් එක කලබලයක් එක ඕගොල්ලෝ මේක කරන නිසා මෙන්න මේ දෙක සමානයි කියන එක මග ඇරෙන්න පුළුවන් ඒ වගේ වුණොත් දැන් මේකෙදි නම් කෙලින්ම ඕගලන්ට ආදේශ කළ ගන්න කියන නිසා ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. නමුත් ඕගොල්ලෝ හිතන්න සාධනීය කරන ගානකදී ජාමිතිය සාධනීය කරන ගානකදී ඕගලන්ට මෙහෙම වුණොත් මොකද්ද වෙන්නේ? ඕගොල්ලෝ ගොඩාක් වෙලා මෙන්න මේ දෙක සමාන නැස්ස කාලය වැය කර කර බලාගෙන ඉන්නවා. ඒකෙන් ඕගලට වෙන ගානකට ගන්න තියෙන ලකුණු ටික ගන්න තියෙන වෙලාව තමයි මේ වගේ පොඩි දෙයකට යන්නේ. ඒක දැන් මේ ටිප් එක මම ඉස්සෙල්ලා කියනකොට ඕගොල්ලෝ සමහරට මොකද්ද කියලා තේරුම් නැතුව ඇති මං අත්දැකීමෙන් කියනවා කිව්වේ අන්න ඒකයි එතකොට මේකදී අපිට කෙලින්ම ලියන්න පුළුවන් දෙවාරයක් AB දන AD කියලා ඒ කියන්නේ මොකද්ද AB ජයි AD ජයි දිග අරගෙන ඒක දෙකෙන් වැඩි කරොත් උත්තරය ලැබෙනවා ඇත්තටම බැලුවොත් ඒක හරිනේ මේ දිගයි කියන්නේ මේ L ලකුර මේ L ලකුර ඒ L ලකුරම තමයි මේ පැත්තට තියෙන්නේ. එතකොට L ලකුරු දෙකක් තමයි මේ කියන්නේ. මේක හරියම තේරුම් ගන්න ඕන දෙයක්. එතකොට මේක ඇත්තටම කරන්නේ දෙවාරයක්. AB කියන්නේ කීයද? 25 cm දන AD කියන්නේ 10 cm. එතකොට එනවා දෙවාරයක් වැඩි කිරීම 35 cm කියලා. එතකොට අපිට උත්තරය ලියන්න පුළුවන් 70 cm කියලා. ඇත්තටම මේක හරියම සරල ගන්න. නමුත් මේ ඔප්පු කිරීම අංකරේ ඔයගලන්ට අර වරද පෙන්නුම් කරනත් එක්ක හරි මම ඒ ඔප්පු කිරීම කරේ වරද පෙන්නුම් කරනත් එක්ක එතන ඒ ටිකත් එක්ක ඕගොල්ලෝ හරියට ඉගෙන ගනී කියලා මම බලාපොරොත්තු වෙනවා හරි අපි ත්‍රිකෝණයක පරිමිතිය හොයන්නයි යන්නේ මේ මෙච්චරම අමාරු නෑ නමුත් බේසික් ටික මම ඔයගලන්ට කියගෙන යනවා ත්‍රිකෝණයක් කියන්නේ මොකක්ද ත්‍රිකෝණයක් කියන්නේ 3 කියන්නේ 3යි කෝණ කියන්නේ කෝණ 3ක් තියෙනවා කියන එක ඇත්තටම ඉතින් පාද 3ක් තියෙනවා සංවෘත රූපයක පාද ගාන කෝණ ගාන සමානයි කොහොමද මේ ගාන හදාන්නේ මම මේකේ ඉංග්‍රීසි අකුරු මාරු කරා P Q R කියලා A B C D ම දාන්න ඕනේ P Q R දානත් පුළුවන් මේ වගේ කල් ලියද්දි ලියන්න P Q R ත්‍රිකෝණයි ගොඩක් ළමයි මේක P Q R ත්‍රිකෝණය කියලා ත්‍රිකෝණයක් අඳිනවා එහෙම අඳින්න එපා P Q R ත්‍රිකෝණයක් කියලා එහෙම එකක් අඳින්න බෑ ත්‍රිකෝණයක් අඳිනගෙන වෙන සංකේතයක් ඒ කියන්නේ एक हिंद त्रिकोण लिया विभाग एक हिंद विभाग हरियट लिया मुख दया त्रिकोण वगे पे उन्न तो शमत सुरक्ष वगे पे उन्न देह में पी क्यू आर शमत सुरक्ष समाट वैट दान पुलवा ऐदर में एक हिंद निवेद लिया लमाय पी क्यू दान क्यू आर दान पी आर मेह का तो हेम मैं देख मैं ऐतन पाद तुने दिग निका एक तो कर අපි මේ බේසික් කේව ටික නිකන් කියාගෙන යන්නේ සමහරට නොදන්න කෙනෙක් හිටියොත් එයාට තේරුම් ගන්නත් එක්ක 5 7 12 12 6 18 cm කියලා ගන්න පුළුවන්.
අපි ඊළඟට බලමු වෘත්තයක සහ කේන්ද්‍රක ඛණ්ඩයක කොහොමද එන්නේ කියලා. අපි දැන් බලමු වෘත්තයක සහ කේන්ද්‍රක ඛණ්ඩයක පරිමිතිය කොහොමද හොයන්නේ කියලා. මේ දෙක යම් කිසි ප්‍රමාණයක සමාන බවක් තිබුණත් කේන්ද්‍රක ඛණ්ඩයේදී යම් කිසි වෙන වැඩිපුර වැඩක් කරන්න සිද්ධ වෙනවා. වෘත්තයක පරිමිතිය හොයන්නේ අනිවාර්යෙන් වෘත්තයක පරිමිතිය කියන්නේ කේන්ද්‍රයේ වටේ මේ තියෙන ප්‍රවමේ කියන්නේ ඉර කියලා ඉරක් නෙමෙයි අතට මේක කර්ව් එකක් තියෙන්නේ. එතකොට මේ සම්පූර්ණ මේකේ දිග ඒක අපිට කෙලින්ම ලියන්න පුළුවන් 2.5r කියලා ලියන්න පුළුවන්. c සමානයි 2.5r කියලා සමීකරණයක් තියෙනවා. එතකොට කේන්ද්‍රක ඛණ්ඩයේ පරිමිතිය කොහොමද හොයන්නේ? ඇත්තටම කේන්ද්‍රක ඛණ්ඩයේ පරිමිතිය කියන්නේ මොකද්ද? වෘත්තේ නම් මෙතනින් පටන් ගත්තොත් ප්‍රවමගි මෙතනට එනකන් දුර. කේන්ද්‍රක ඛණ්ඩයේ කොහොමද එන්නේ? කේන්ද්‍රක ඛණ්ඩයේ එන්නේ A ගෙන් පටන් ගත්තොත් මෙතන ඉඳන් මෙතනට එන්න ඕනේ. ඊට පස්සේ B Oටත් තියෙන්න ඕනේ, OAටත් තියෙන්න ඕනේ. ඔන්න ඔය තුනේම එකතුව තමයි කේන්ද්‍රක ඛණ්ඩයේ පරිමිතිය කියලා කියන්නේ. හැබැයි AO කියන එකත් BO කියන එකත් සමානයි. සමාන නිසා මේක පොඩ්ඩක් ලීසි වෙනවා. මේ දෙකෙලිම මේකට ආදේශ කරන්න විතරයි තියෙන්නේ. අපි මේක විස්තර වශයෙන් ලියනවා. O කේන්ද්‍රය වූ වෘත්තයේ පරිමිතිය නැත්තම් පරිධියේ දිග කියන්නත් පුළුවන්. 2.5r දෙක වැඩි කිරීම 5 කියන්නේ 7 22 වැඩි කිරීම 7 සෙන්ටිමීටර. එතකොට මේ හතට මේ හත කැපෙනවා 1.44 සෙන්ටිමීටර කියලා කෙලින්ම ගන්න පුළුවන්. මේක කොහොමද හදන්නේ? මේක අපි ලියන්නේ මෙන්න මේක ලියද්දිත් හරිම වැදගත්. මම ඒකයි මේ දෙකම එක තැනට ගත්තේ. මේක අපි කෙලින්ම O කේන්ද්‍රයේ වූ වෘත්තයේ පරිධිය කියලා ලියුවේ. හැබැයි මේකෙදි අපිට ලියන්න වෙන්නේ එහෙම නෙමෙයි. AOB කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය හොඳට බලන්න. AOB කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය කියලායි අපි ලියන්නේ. එතකොට ඒක එන්නේ මොකද්ද? AB එනවා AB ධන BO ධන AO. ඒ වගේම අපි දන්නවා සමානයි සෙන්ටිමීටර 7යි කියලා. එතකොට අපිට කෙලින්ම ලියන්න පුළුවන් AB ධන 2යි AO කියලා. අපි මේක පොඩ්ඩක් තව සාධනය කළ පොඩ ඉස්සරහට යමු. සමහරට මේව සමහර විට ඕකලන්ට ඕන වෙන්න පුළුවන්. අපි ගමු මේ AO කියන එක R සමානයි කියලා. එහෙම වුණොත් අපිට R ගෙන් AB ලියන්නත් පුළුවන්, 2යි AO ලියන්නත් පුළුවන්. කොහොමද AB ලියන්නේ R ගෙන්? අන්න ඒක තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. මුළු වෘත්තයේ ගත්තොත් 2.5R නම් මුළු වෘත්තයේ ගත්තොත් 2.5R නම් කෝණය තීටා වෙන කොටසක කොහොමද කියලා හොයන්න ඕනේ. ඒක කොහොමද ගන්න? මුළු වෘත්තය කියන්නේ කීයක්ද? 360ක්. අංශක 360ක්. අපි සොයන කෝණය තීටා වැඩි කිරීම 2.5R කියලා ලියනවා. ඒ කියන්නේ මුළු වෘත්තයෙන් 360න් තීටා කෝණයක් ගත්තොත් මේ දිග කීයද කියලා තමයි ඕගොල්ලන්ට මේ සමීකරණයෙන් ලැබෙන්නේ. අපි මේකට ආදේශ කරොත් ඇත්තනම ඉතින් තීටාට අගයක් තාම දීලා නැහැ. අපි බලමු මේ ආදේශ කිරීමත් එක කොහොමද යන්නේ කියලා. අංශක තීටා 360 වැඩි කිරීම 2.5R සමානයි. මේ කියන්නේ මොකද්ද? 2R. එතකොට අපිට 2R කියන එක පොදුයි ගන්න පුළුවන් එළියට. එතකොට අපිට 2.5θ බෙදීම 360 ධන 1 කියලා ලියන්න පුළුවන්. මම යම් නිකන්සුළු කිරීමක් කරලා පෙන්නන්නේ ඕගලන්ට මෙහෙම හදන්න පුළුවන් කියලා තේරුම් කරවන්න. අපි ඊළඟ ගණන් වලදී මේ තීටර් ආදේශ කරලා ඇතර මෙතන තීටර් අගයක් දුන්නා නම් මෙතනට ආදේශ කරලා R ට ආදේශ කරා මේකේ සම්පූර්ණ පරිමිතිය ගන්න පුළුවන්. නමුත් සමහරට කේන්ද්‍රක ඛණ්ඩ ගණන් වලදී මෙන්න මේ පාද දෙක අවශ්‍ය වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක ගාණ 90 තමයි තීරණය වෙන්නේ. නමුත් අපිට කෙලින්ම දැන් කියන්න බෑ ඒක ඕනේද නැද්ද කියලා.
අපි ගණන් එක්ක බලමු කොහොමද මේවා සම්බන්ධ වෙන්නේ කියලා. අපි ගණන් හදමු. මේ බාණ මේ මොකද? වතුර බිඳුවක් වගේ නිකන්. වතුර බිඳුවක් නෙමෙයි අතර මේ තියෙන්නේ අර්ධ වෘත්තයකුයි ත්‍රිකෝණයකුයි තියෙන. පරිමිති ගණන් හදද්දී මූලිකවම ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ඕගලන්ට දින රූප සටහන ඕගොල්ලෝ දන්න ජාමිතිය රූප වලට කඩා ගන්න ඕගලන්ට හැකියාව තියෙන්න ඕනේ. මේ ගාණේ කඩලම දීලා තියෙනවා. මෙන්න මේ ඉර තිබ්බේ නැත්තම් ඔගොල්ලෝ දැනගන්න ඕනේ මෙතන කඩිරි ගහලා ඒක තේරුම් ගන්න. එතකොට මේ අර්ධ වෘත්තේ මේ මොකද්ද? විෂ්කම්භය. විෂ්කම්භය. මේ ත්‍රිකෝණයක්. විශේෂම දේ තමයි මේක සම දීපාද ත්‍රිකෝණයක්. මොකද ත්‍රිකෝණේ පාද දෙක සමානයි කියලා දීලා තිනවා. ඒ වගේම මේ සමාන පාද දෙකේ දිග සෙන්ටිමීටර 10යි. මේ ගාණ හදද්දී අපිට මූලිකවම ඕන වෙන්නේ මෙන්න මේ චාපයේ දිග. ඊට පස්සේ අර දෙකට එකතු කරාම හරි. අපි මේක තේරුම් ගන්න සහ හදන්න පහසු වෙන්න මම A B C කියලා නම් කරනවා. එතකොට අපි ඉස්සෙල්ලාම මෙන්න මේ AB චාපයේ දිග හොයනවා. කොහොමද? AB චාපයේ දිග. දැන් අර අපි කියලා දුන්න සමීකරණය මතක තියෙන්න ඕනේ. 360 න් අංශකට ඊට වැඩි කිව්ව 2 5 r හොයා ගන්නම් තියෙනවා. ඇත්තටම r කියන්නේ මොකද? r කියන්නේ array. මේ දීලා තියෙන්නේ මොකද? විෂ්කම්භය. විෂ්කම්භය d කියලා ගත්තොත් array r කියලා ගත්තොත් d කියන්නේ 2 r. ඒ කියන්නේ array වගේ දෙගුණයක් තමයි විෂ්කම්භය කියන්නේ. ඇත්තටම වෘත්තයක් ගත්තොත් එහෙම මෙහෙම ඉරක් ඇන්දොත් කේන්ද්‍රය මෙතන නම් මෙතන r මෙතන r. මේ සම්පූර්ණ එක d. ඕක තමයි මේ සමීකරණේ පැහැදිලි කරන්නේ. එතකොට මෙන්න මේ r ට අගය අපි දැන් දන්නවා. අපි r ගේ අගය හෙව්වොත් d බෙදීම 2 කියලා අපිට ලියන්න පුළුවන්. d කියන්නේ 14 cm. මේක ගාන හදලා පෙන්නුවත් කිසිම වරදක් නැහැ. හදලා පෙන්නුවා නම් වඩාත් හොඳයි. හැබැයි ඉර ගහන්න එපා. මොකද මේකේ ගාන සම්පූර්ණ හදලි කර නැති නිසා. එතකොට මේක කීයද අංශක? මේක අංශක 180යි. 180යි අංශක, බෙදීම 360යි අංශක, වැඩි කිරීම 2 වැඩි කිරීම 22 න් 7 වැඩි කිරීම කීයද? 6 cm 7යි. මේ 7ට 1යි, 180ට 1යි, 360ට 2යි. මේ දෙකට 1යි, මේ දෙකට 1යි. උත්තරේ cm 22යි. මොකද්ද මේ? AB චාපයේ දිග. හැබැයි මුළු රූපයේ පරිමිති හොයන්නේ කොහොමද? එතකොට ඒක අපි කියන AB C රූපයේ ABC කව සමාන ත්‍රිකෝණය කියලා කෙනෙක් ලියන්න පුළුවන්. ත්‍රිකෝණයක් නෙමෙයි මේ. ABC රූපයේ පරිමිතිය සමාන වෙන්නේ කොහොමද? AB ධන AB ධන BC ධන AC. AB කීයද? 22 cm. BC අපි දන්නවා දැනටම 10 cm. ඒක දත්තේ දීලා තිනවා. ඒ වගේම AC සමදීපාද ත්‍රිකෝණයන් නිසා 10 cm. 22 10 32 10 42 cm කියලා මේක සරලව හදන්න පුළුවන්. ඇත්තට මේක මේ චාප කොටස සහ ත්‍රිකෝණයේ එක එකතු වෙලා තව මේක ඇවිල්ලා තියෙන ගාන. මම හිතන ඔයගලට මේක පැහැදිලි ඇති කියලා. මොනවාරි ප්‍රශ්න තියෙනවා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට දාලා අපෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. නැත්නම් WhatsApp ගෲප් එක හරහා, Instagram, FB page එක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙලා මේකේ තියෙන ගැටලු අහන්න පුළුවන්. අපි ඊළඟ ගාන බලමු. මොකක්ද මේ ගාන දීලා තියෙන්නේ? මේක ටිකක් අපි කරුණු ගොඩක් ඔයගලන්ට පහසුවෙන් සහ වේගවත් වූ ගණන් ඕන නිසා කාලයත් එක්ක අපි මේ ගාන වෙනස් වෙන විදිහකට ඉදිරිපත් කරා. මෙතන තියෙන ඍජුකෝණ ආශ්‍රය මේ ගාන දිහා බලමු. මේ ඍජුකෝණාශ්‍රය මේ පාදයට බද්ධ වෙලා ත්‍රිකෝණයක් තියෙනවා. මේ පාදයට බද්ධ වෙලා අර්ධ වෘත්තයක් තියෙනවා. එතකොට ඇත්තටම මේ කඩිරි වලට වඩා කඩිරි වල තියෙන එක නෙමෙයි හොයන්න ඕනේ. තනි ඉරෙන් දීලා තියෙන මෙන්න මේ රූපේ තමයි ඇත්තටම පරිමිතිය හොයන්න ඕනේ. මේ රූපය හද්දී තමන් වැදගත් දත්තයක් තියෙනවා. මෙතන දිග 40යි කියලා. ඒක නිසා අපි කැලිම මෙතන 40යි කියලා දානවා. ඒ වගේ මෙතන දිග 15යි. ඒ නිසා මේකත් 15යි කියලා අපි දානවා. අපි හොයන්න ඕනේ දැනට මොකද්ද? මෙන්න මේකේ දිග විතරයි හොයන්න ඕනේ. මෙන්න මේකේ දිග විතරයි හොයන්න ඕනේ. මේකේ දිග කියන්නේ මේ චාපයේ දිග හෙව්වා. මේහා දත්ත වලට හරි සම්බන්ධ කරගත්තම මේකේ උත්තරේ ලැබෙනවා. අපිට පුළුවන් කෙලින්ම ලියන්න
අර්ධවෘත්තාකාර කොටසේ දිග කියන්නේ අංශ 180 එන්නේ 360 වැඩි කිරීම 2 වැඩි කිරීම අපි කෙලින්ම ලියමු සමීකරණය 21 භාගය තමයි එන්නේ අපි එතකොට ලියමු 21යි සෙන්ටිමීටර බෙදීම 2 කියලා එතකොට මෙතන මෙතන අනිවාර්යයෙන්ම 2යි මේ දෙකට මේ දෙක කැපෙනවා 9 එතකොට මෙතන දෙකට 1යි මෙතනට 11යි එතකොට එන උත්තරේ 33යි සෙන්ටිමීටර කියලා සෙන්ටිමීටර 33යි මෙන්න මේ අර්ධවෘත්තාකාර චාපයේ දිග දැන් හරිම ලේසි මේ ගාන හදන්න අපි මේක නම් කරගමු මම මේක නම් කරන්නම් මොකද ඔයගලන්ට තේරුම් ගැනීම පහසු සඳහා A B C D E කියලා එතකොට අපි ලියනවා A B C D E රූපේ පරිමිතිය මේ රූපේ පරිමිතිය කියන්නේ මොකද්ද AB චාපයේ දිග දැන් AB මෙහෙම ලිව්වත් කමන්නේ චාපයේ දිග ධන BC ධන AD ධන සමා වෙන CD ධන DE ධන AE මේ කොටස් තුන සේරමගම එකතු ඒ කියන්නේ මේකේ ඇත්තට මේක පහක් එකතු කරන්න තියෙනවා AB චාපයේ දිග අපි හෙව්වා 33 cm ධන මෙතන 40 cm AE කියන්නේ 15 cm ධන නැවත 15 cm ඊට පස්සේ මේ උඩ එක සමාන නිසා 40 cm මෙතනට ආවට පස්සේ ගාන හදන්න ගොඩක් අමාරුවක් නැහැ හරිම ලේසි මේ ගාන හදන්න 40ට 15 කියන 55යි 55 දෙකෙන් ඇරලාම 110යි 110ට 33ක් එකතු වුනම 143යි ඕගොල්ලෝ මම වෙනස් මිදිසකට මේක සුළු කරේ ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝ මේ එකතු කරලා මේ උත්තරේ හරියද කියලා අපි පොඩක් වෙනස් විදිහේ ආකාරයට මේ ගාන ඔයගලට ඉදිරිපත් කරන්නේ මීට ටිකක් සමානව අච්චු පොතේ ගානක් තියෙනවා නමුත් අපි ඒ ගානම කරන්නේ නැතුව ඔයගලන්ට වෙනස් දෙයක් ඉදිරිපත් කරන්න ඕන නිසා අපි මේ ඉංග්‍රීසි අකුරු මාගින් පරිමිතිය කොහොමද පෙන්වන්නේ කියලා කියන්නයි අපි මෙතන උත්සාහ කරන්නේ ඇත්තටම මෙතන මොකක්ද තියෙන්නේ මෙතන නිකන් මෙහෙම කර්ව් එකක් තියෙන අමුතු හැඩයක් තියෙන මේකේ හොඳට බලන්න R ඒව හතරක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ සම්පූර්ණ මේක මේ ලොකු අර්ධවෘත්තය ගත්තොත් ඒකේ අරය වෙන්නේ 2යි R. මෙතන තියෙනවා පොඩි මේ වෘත්ත දෙක අර්ධවෘත්ත දෙකක්. මේකේ අරය R මේකේ අරයත් R. ඇත්තටම එතකොට මෙන්න මේ අපි රූපේ කඩා ගත්තොත් අපි ඇත්තටම රූපේ කඩා ගත්තොත් මෙන්න මේක A B මෙන්න මේක එක කොටසක් මේක C මේක තව කොටසක් සහ මෙන්න මේක තව කොටසක් කියන ඔන්න කළු පාටින් අපි දක්වන කොටස් තුනෙන් ඕගලන්ට මේක තේරුම් ගන්න පුළුවන් මේ තුන හෙව්වොත් ඕගලන්ට මේකේ උත්තරේ හොයන්න පුළුවන් වෙනවා එතකොට අපි බලමු ඉස්සලාම AB අර්ධවෘත්තාකාර කොටසේ දිග කොහොමද කියලා AB ඒ කොටසේ දිග වෙන්නේ ඇත්තටම අපි භාගය කියලා දැම්මත් කිසිම වරදක් නැහැ මේක තමයි නේ එතකොට එන්නේ මේක භාගය වැඩි කිරීම අපි 5 කියන සලකුණ හිමම තියාගෙන ඉදිරියට යමු දැම්ම මේක සුළු කරගන්න නැතුව මේකේ නම් 5 කියලා එතකොට අපි දන්නවා AB ගේ දිගම තමයි චාපයේ දිගම තමයි මෙතනටත් එන්නේ එතකොට අපි ලියන්න පුළුවන් ඕනනම් සුළු කරලා පෙන්නන්න පුළුවන් එහෙම නැත්තම් ඕගලන්ට කෙලින්ම ලියන්න පුළුවන් AB චාපයේ දිග සමානයි AB චාපයේ දිග කියලා හේතුව අරයන් සමාන නිසා කියලා ලියන්න පුළුවන්. එතකොට මේකත් අපිට 5R කියලා ලියන්න පුළුවන්. ඇත්තටම මේ ගණන් හදන් යද්දි වේගෙන් ඕගලන්ට හිතනවා වෙන්න පුළුවන් මේ ගණන් ඇත්තටම අමාරු නෑ නේ කියලා. අමාරු නෑ මේක නිවැරදිව ඛණ්ඩනය කරගත්තොත්.
ඒකයි සමහර අපි මේ ගාන ඉදිරිපත් කරනකොට පුද විසදුම ටක් ටක් ගාලා අරගන්න එහෙම වෙලා තියෙන්නේ අපි නිවැරදිව මේක ඛණ්ඩණය කරගෙන ගාන ඛණ්ඩණය කරගෙන ඉදිරියට අරගෙන යන නිසායි ඕගොල්ලොන්ට මේ වීඩියෝ එක බලද්දි මේ ගණන් එක පාට කරන්න පුළුවන් වගේ දැනෙනවා ඒ දැනෙන්නේ අපි මේ හදන ක්‍රමය නිසායි ඕගොල්ලෝ තනියෙන් ගානක් හදනකොට මේ වගේ ඛණ්ඩණය කරලා හදන්න පුළුවන් නම් අන්න එතකොට තමයි ඕගොල්ලන්ට ගාන හදන්න පුළුවන් කියලා ඕගොල්ලන්ට විශ්වාස කරන්න වෙන්නේ. එහෙම නැතුව අපි හදන ගාණෙන් ඕගොල්ලන්ට නිවැරදි කියලා ඕගොල්ලන්ට පුළුවන් කියලා 탁සේරුවක් ගන්න එපා. අපි මේ වීඩියෝ එක පෝස්ට් කරලා හරි ගාන නැවත කරලා බලන්න. ඕගොල්ලන්ට තවත් මේ පරිමිති ගණන් වල ඉදිරියට යම් කිසි තව ගණන් කිහිපයක් හදලා ඕන නම් මේකත් අපිට දන්වන්න. එතකොට අපිට තවත් වීඩියෝ එකකින් මේ පරිමිතිය ටිකක් මීට වඩා අමාරු ගණන් ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම අමතක කරන්න එපා අපසගිය ප්‍රශ්න පත්‍රවල විසඳුම් හොයන ආකාරයත් අපේ YouTube channel එකේ දක්වලා තියෙනවා. ඒවත් එක්ක සම්බන්ධලා බලන්න ඒවත් පරිමිති ගණන් කිහිපයක් නැති ඒව විසඳන ආකාරයත් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. AC චාපේ දිග. AC චාපේ දිග කියන්නේ ඇත්තටම භාගයයි 2.5R. මේ R කියන්නේ කීයද? AR කියන්නේ 2.5 වැඩි කිරීම 2.R. 2.R කියන්නේ මෙන්න මේක. එතකොට මේ එතන මෙන්න සුපුරුදු විදිහට එනවා. එතකොට මේ 2.5R කියන එක තමයි මෙතන. මේ ගාන නැවත තේරෙන්නේ නැත්නම් ඕගොල්ලෝ හොඳට කලබල නැතුව බලන්න. බැලුවා මේ ගාන එච්චර අමාරු නෑ කියලා තේරෙනවා. මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපිට පුළුවන් මේක තව ටිකක් පැහැදිලි කරන්න අපේ WhatsApp group එක හරහා සම්බන්ධ වුණා. එතකොට අපි දැන් මේ කොටස් තුන සම්පූර්ණ හොයලා ඉවරයි. අපිට තියෙන්නේ මේ තුන බද්ධ කරන්න විතරයි. අපි ලියනවා රූපේ පරිමිතිය කියන්නේ මෙතන 5R ධන නැවතත් 5R එකක් තියෙනවා. ධන 2.5R එනවා. එතකොට මේක කෙලින්ම අපි ලියන්න පුළුවන් 4.5R කියලා. එතකොට මේ 4.5R එක මේ සම්පූර්ණ ඒ කියන්නේ මෙතන ඉඳන් ගත්තොත් මෙන්න මේ සම්පූර්ණ රූපේ පරිමිති වෙන්නේ 4.5R කියන එක තමයි. අද අපි ඕගලන්ට ප්‍රධාන ගණන් තුනක් මගින් පරිමිතිය කොහොමද එන්නේ කියලා දුන්නා. ඒ කියන්නේ පරිමිතිය කොහොමද හොයන්නේ? පොඩි පොඩි ප්‍රශ්න ගැටළු ඇති වෙන තැන් මොනවද? ඒවත් එක කියලා දුන්නා. ඒ වගේම පාඩම් පටන් ගන්න කලින් සමචතුරස්‍ර ත්‍රිකෝණාශ්‍රය ත්‍රිකෝණය සහ වෘත්තය සහ චාප කිනේ වයනුත් ඔයගලන්ට පරිමිති හොයන ආකාරයේ බේසික් එක පැහැදිලි කරලා තමයි අපි අවසානයේ ගණන් තුනක් ආවේ. එතකොට මේ පරිමිති පාඩම ඇත්තටම ලේසි පාඩමක්. නමුත් කල්පනාවෙන් ගණන් හදන්න ඕනේ. එතකොට තමයි ඔයගලන්ට මේක නියම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. හැබැයි පරිමිතිය ලේසි කියලා ඕගොල්ලෝ ඒක නිකන් පැත්තකට දාලා ඉන්න එපා. ඒකේ ගණන් හදන්න ගණන් හදනකොට තමයි ඔයගලන්ට අපහසුතාවයන් සහ ඔගලන්ට යම් ගැටලුවක් තියෙන තැන් මතුවලා එන්නේ. ඒකෙන් හින්දා මේක ලේසි කියලා පැත්තකට දාන්න එපා. අපි ඔයගලන් ඉල්ලන්නේ පාස් පේපර්ස් කරන්න. ඔයගලන්ට තව පුනරීක්ෂණ අභ්‍යාස කොහෙන් හරි වාගෙන කරන්න. නිවැරදි අභ්‍යාස. අපි මේ ඔයගලන්ට දෙන්නේ මේ පුනරීක්ෂණ අභ්‍යාස ආරම්භ කරන්න. යම් කිසි අතපසු වෙච්ච හරි තේරෙන්නේ නැති යම් කෙනෙක් ඉන්නනම් ඒගොල්ලන්ට උදව් වශයෙන් තමයි අපි මේ වීඩියෝස් ගෙනෙන්නේ. ඒ වගේම ඕගොල්ලෝ අපිට මේ ගිරින මේ වීඩියෝ එකේ අඩුපාඩු සහ මොනවා හරි තව එකතු වෙන්න ඕන නම් ඒවයි ඉදිරිපත් කරන්න. අපේ WhatsApp group එක හරහා සම්බන්ධ වෙන්න, Instagram එක, Facebook page එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp group එක හරහා සම්බන්ධ වෙන ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙලා අපෙන් ප්‍රශ්න ගැටළු අහලා ඒගොල්ලෝ ගණිතය ප්‍රශ්න නිරාකරණය කරනවා. ඒ වගේම ගිය පාර ඕලෙලි විභාගෙත් ළමයි බොහෝ දෙනෙක්ට අපිට උපකාරයක් වෙන්න පුළුවන් වුණා අපේ WhatsApp group එක හරහා. ඒ වගේම ඕගොල්ලෝ දන්න කට්ටිය මේ group එකට සම්බන්ධ කරන්න අමතක කරන්න එපා. ඕගලන්ට පරිමිතිය තව ඉදිරියට යම් අමාරු ගණන් හරි නැත්නම් විශේෂ තෝරාගත් පාසෙපර ගණන් හරි ඕගලන්ට ඕගලන් ඉල්ලීම අනුව අපිට ගෙනත් දෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි වර්ගඵලය සහ වර්ගජ ප්‍රකාශන ගණන් පාඩම් ටිකත් පිළිවෙලට අපි ඕගලන් අරන් යනවා. ඒ වගේම අමතක කරන්න එපා සමීකරණ පාඩම් මාලාව තාම ඉවර නැහැ. තාම සරල සමීකරණ විතරයි. වර්ග සමීකරණ සමගාමී සමීකරණ කොටස් දෙකක් තියෙනවා. ඒවත් අපි ඔයගලන්ට ක්‍රමානුකූලව ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒවත් එක්ක සම්බන්ධ වෙන්න. සුබ දවසක්.